Hi guys, අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයා ළඟ තියෙන අපැහැදිලි වුණු ෆොටෝ එකක් කොහොමද ඇප් එකක් මාර්ගයෙන් ක්වොලිටි කරගන්නේ කියලා. මේක AI තාක්ෂණය හරහා වැඩ කරන ඇප් එකක්. එහෙනම් අපි වැඩි කතා නැතුව කෙලින්ම වීඩියෝ එකට යමු. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරි, එහෙනම් අපි ෆොටෝ එක හදන්න පටන් ගමු. ඔයා යන්න ඔයාගේ Play Store එකට, නැත්නම් මම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන මේ ඇප් එකේ ලින්ක් එක. ඔයා ගිහින් සර්ච් කරගන්න Remini කියලා. ඔයා ඒක සර්ච් කරන්න. ඔයාට නම් බලා ගන්න පුළුවන් මේ ඇප් එක හරහා අපිට ෆොටෝ වලට හොඳ ක්වොලිටි එකක් ලබා දෙනවා. වැඩි කතා නැතුව අපි ඇප් එක ඩවුන්ලෝඩ් කරමු. මම දැනටමත් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉවරයි. ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. එහෙනම් මං ඇප් එක ඕපන් කරනවා. පොඩි වෙලාවක් යනවා මේ ඇප් එක ලෝඩ් වෙන්න. සහ මේ ඇප් එකේ ඇඩ් ප්ලේ වෙනවා. මේ ඇප් එකේදී අපි කෙලින්ම කියන්නේ ගැලරියට. ගැලරි එකේ තියෙන ඔයාගේ අපැහැදිලි වුණු ෆොටෝ එක සිලෙක්ට් කරන්න. ඒක සිලෙක්ට් කරලා ඒක ඕකේ දෙන්න. හරි. ඇඩ් ප්ලේ වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. මේ ෆොටෝ එක ඔටෝම හැදෙනවා. මේක AI තාක්ෂණය හරහා වැඩ කරන ඇප් එක. හරි. දැන් අපි ෆොටෝ එක හදාගෙන ඉවරයි. ඔයාලට මේ බිෆෝර් කියලා පෙන්වන්නේ පෙර තිබුණ විදිය සහ ආෆ්ටර් කියලා පෙන්වන්නේ මේ දැන් තියෙන විදිය එඩිට් කරාට පස්සේ ලං කරලා බැලුවට පස්සේ ඔයාලට උනත් වෙනස අඳුර ගන්න පුළුවන්. හරි. මේකේ මේ වෙන ඔප්ෂන් තියෙනවා. ඒවා ගන්න නම් මේ ඇප් එක බයි කරන්න ඕන ඇප් එකට. හරි. දැන් අපි ෆොටෝ එක හදාගෙන ඉවරයි. ක්ලික් කරන්න. සේව් දෙන්න. ඇඩ් ප්ලේ වෙනවා. Excuse. හරි, දැන් ඇඩ් එක ප්ලේ වෙලා ඉවරයි. මේ අන්තිම ඇඩ් එක. දැන් අපේ ෆොටෝ එකේ ඔක්කොම වැඩ ටික අවසానයි. හරි, දැන් අපිට උඩ බලා ගන්න පුළුවන් ඩන් කියලා තියෙනවා. අපි දැන් ෆොටෝ එක හදාගෙන ඉවරයි. ඒක ඩන් දෙන්න. ෆොටෝ එක කෙලින්ම ඔයාගේ ගැලරියටම සේව් වෙනවා. හරි, එහෙනම් අද ඔයාලට කියලා දුන්නේ කොහොමද ඔයාගේ අපැහැදිලි ෆොටෝ එකක් නිවැරදිව හදාගන්න විදිය. එහෙනම් අදට මම වීඩියෝ එක නවත්තනවා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් සුබ දවසක්.